ආයුබෝවන් කියලා පිළිගන්නවා අඩබෙර.lk අපේ YouTube channel එකට. අද අපි ඔයාලට අරගෙන ආවේ අතේ තියෙන බජට් එකට ඔයාලට ගන්න පුළුවන් සුපිරිම සුපිරි ඉඩම් ටිකක් ගැන. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. පළවෙනියට අරගෙන ආවේ දකුණු පළාතේ මාතර දිස්ත්‍රික්කයේ මිල 56.25ක් වන පර්චේස් 15ක ඉඩමක් ගැන. ආසන්නම නගරය මාතර. ජලය හා විදුලිය පහසුකම් ඇත. නිಷ್කලංක පරිසරයක මෙම ඉඩම පිහිටලා තියෙන නිසා පදිංචියට හෝ ව්‍යාපාරික ස්ථානයකට වඩාත් සුදුසුයි. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. දෙවැනියට අරගෙන ආවේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කේ පර්චේස් එකක මිල 1.50ක් වටිනා පර්චේස් 20ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය අලව්ව. ජලය හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. තුන්වෙනියට අරගෙන ආවේ මධ්‍යම පළාතේ මහනුවර දිස්ත්‍රික්කේ පර්චේස් එකක මිල 2.05ක් වන පර්චේස් 82.5ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය අලදෙනිය. ජලය හා විදුලිය පහසුකම් ඇත. නිවසක් ඉදිකිරීමට වඩාත් සුදුසු භූමියක්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා මේ අගනා ඉඩම ඔබේම කරගන්න. හතරවෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කොළඹ දිස්ත්‍රික්කේ මිල 120,000ක් වන පර්චේස් 12ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය කොට්ටාව. ජලය හා විදුලිය පහසුකම් ඇත. නිවසක් හෝ ව්‍යාපාරික ස්ථානයක් ඉදිකිරීමට වඩා සුදුසු භූමියක්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. පස්වෙනියට අරගෙන ආවේ මධ්‍යම පළාතේ මහනුවර දිස්ත්‍රික්කේ සම්පූර්ණ මිල 48,000ක් වන පර්චේස් 20ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය පේරාදෙණිය. ජලය හා විදුලිය පහසුකම් ඇත. පදිංචියට වඩා සුදුසු භූමියක්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. හයවෙනියට අරගෙන ආවේ දකුණු පළාතේ මාතර දිස්ත්‍රික්කේ පර්චේස් එකක මිල 43,000ක් වන පර්චේස් 11ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය මාතර. ජලය හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. හත්වෙනියට අරගෙන ආවේ බස්නාහිර පළාතේ කළුතර දිස්ත්‍රික්කේ මිල 40.25ක් වන පර්චේස් 11.5ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය හොරණ. ජලය හා විදුලිය පහසුකම් ඇත. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. අටවෙනියට අරගෙන ආවේ උතුරු මැද පළාතේ අනුරාධපුර දිස්ත්‍රික්කේ පර්චේස් එකක මිල 250,000ක් වන පර්චේස් 123ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය හබරණ. විදුලිය පහසුකම් ඇත. ජල පහසුකම් ලබා ගන්න පුළුවන්. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. නවවෙනියට අරගෙන ආවේ ඌව පළාතේ බදුල්ල දිස්ත්‍රික්කේ පර්චේස් එකක මිල 138,000ක් වන පර්චේස් 40ක අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය බණ්ඩාරවෙල. ජලය හා විදුලිය පහසුකම් ඇත. කාමර 3ක් සහිත නිවසක්ද පිහිටලා තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංකවලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න.. 10 වෙනියට අරගෙන ආවේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කේ පර්චස් 15ක නිවසක් සමග අගනා ඉඩමක් ගැන. ආසන්නම නගරය කුරුණෑගල. ජලය හා විදුලිය පහසුකම් ඇත. නිවසේ සාලය, නිදන කාමර හතරක්, කෑම කාමරය, මුළුතැන් ගෙවල් දෙකක්, නාන කාමර දෙකක්, ඒ වගේම වාහන නවතා තැබීමේ අංගයක්ද තියෙනවා. පරීක්ෂා කිරීමෙන් පසුව මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. පහත දැක්වෙන දුරකථන අංක වලට ඇමතුමක් දීලා වැඩිදුර විස්තර දැනගන්න. එහෙනම් නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් අදට අපි ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්..